අපේ අද රෙසිපි එක බේක් කරන්නේ නැතුව හදන චොක්ලට් පීනට් බටර් බාර් එකක්. අපිට මේ රෙසිපි එකට ඕනේ කරන්නේ හරිම පොඩි ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකක්. ඉස්සෙල්ලාම අපි අපේ බිස්කට් ටික හොඳට පිටි වගේ කුඩු වෙනකම් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඊළඟට බටර් ටිකයි පීනට් බටර් ග්‍රෑම් 120කුයි දාලා මේ ටික හොඳට මික්ස් වෙනකම් බ්ලෙන්ඩ් කරගන්න. දැන් මේ මික්ස්චර් එක බේකින් පෑන් එකකට දාලා හොඳට ලෙවල් කරගන්න. චොක්ලට් ටිකයි පීනට් බටර් ග්‍රෑම් 30කුයි වෙනමම බෝල් එකකට දාලා මද ගින්දරේ දිය කරගන්න. දැන් මේ චොක්ලට් ටිකත් බිස්කට් ටික උඩින් දාගන්න. ඊළඟට තවත් පීනට් බටර් ග්‍රෑම් 30ක් වෙනමම දිය කරගන්න. දැන් මේ පීනට් බටර් ටික චොක්ලට් මිශ්‍රණයේ උඩින් තැන තැන දාලා ලස්සන රටාවක් හදාගන්න. දැන් අපි මේක හොඳට සෙට් වෙනකන් පැය 2ක් විතර ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. හොඳට සෙට් වුණාට පස්සේ ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන කෑලි වලට කපා ගන්න. මේ රෙසිපි එකේ තවත් විස්තර ඔයාලට මගේ dailylife.lk සයිට් එකෙන් බලා ගන්න පුළුවන්. ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. bell icon එකත් press කරන්න.